බොබ් මාලේ කලාකරුවාගේ ගීත ගොඩක් මම එකතු කරලා හදපු පොඩි නාන් ස්ටොප් එකක් රීමික්ස් එකක් තියෙනවා සිංහල සින්දුවකුත් දාලා තියෙනවා අපේ සිංහලකම තියෙන නිසා හොඳයි අපේ චන්දන කීබෝඩ් වාදකයා තමයි මේ රීමික්ස් එක මේ නාන් ස්ටොප් එක හැදුවේ චන්දන තමයි අපේ සංගීත කණ්ඩායමේ ගොඩක් වැඩ කරන්නේ කීබෝඩ් වාදකයා වැඩි හිනා වෙන්නේ එහෙම නැහැ ගෑනු ළමයි එක්ක විතරක් හිනා වෙනවා අපිව ගණන් ගන්නවත් නැහැ හොඳයි ආල බලමු බොබ් මාලේ Buffalo soldier, ready like a rascal. Yeah, I'm the Buffalo soldier, with the heart of America. Soul up from Africa, brought to America. Yo, yo, yo. Fighting on arrival, fighting for survival.
Yeah.